ආයුබෝවන්. ඔන්න අදත් මෙහම පස්තරත් එක්ක එකතු වෙන ඔයාලව ගොඩක් ආතරෙන් පිළිගන්නවා. මේ තියෙන්නේ මේ සතියේ මම ඔයාලට කියලා දෙන්න යන ඇඳුම. ඒ කියන්නේ මූලිකම සාරි හැට්ටය. මේ සාරි හැට්ටය මසාන්නෙම කරගන්නේ කොහොමද කියලා සම්පූර්ණයෙන්ම අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා. මේ සාරි හැට්ටය නිවැරදිව මහන්න ඉගෙන ගත්තොත් මෙන්න මේ විදිහේ ඕනම මොස්තරයකට ඔයාලට සාරි හැට්ටයක් මසාන්නෙම කරගන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට පේන්නේ මූලික සාරි හැට්ටය ප්‍රයෝගී කරගනිමින් මගේ දෑතින්ම නිර්මාණය වුණු සාරි ජැකට් කිහිපයක්. එහෙනම් අපි දැන් බලමු මේ සාරි ජැකට් එක මසා ගැනීම සඳහා අවශ්‍ය වන මිමි මොනවද කියලා. ඔන්න මේ දක්වලා තියෙන විදිහට තමයි ඔයාලගේ සිරුරේ මිමි මැනගන්න ඕනේ. ඉතින් මේ මිමි මැනගන්න ආකාරය ඔයා දන්නේ නැත්නම් මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා ඒ පිළිබඳව. ඒකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එතනින් ගිහිල්ලා බලන්න. මේ ලබාගත් මිමි මෙන්න මේ ආකාරයට ගණනය කරගන්න ඕනේ. මේ ගණනය කිරීමත් අපි සාමාන්‍ය අනිත් ඇඳුම් ආකාරයටම තමයි කරගන්නේ. නමුත් මෙහිදී මම පපුව වටට සහ ඉන වටට මැහුම් වාසි එකතු කරගෙන නැහැ. සාරි ජැකට් එක රෙදි කොටසේ ඇඳගත්තට පස්සේ තමයි ඒ සඳහා මැහුම් වාසි අපි තියාගන්නේ. ඉතින් මෙහිදී ඇති 4න් බෙදාගෙන සිදු කළ යුතු ගණනය කිරීම ඔබට කර ගැනීම අපහසු නම් මැහුම් පාසලෙන් ඒ සඳහා ඔබට විසඳුමක් ලබා දීලා තියෙනවා. මේ තියෙන්නේ ඔබට 4න් බෙදා ගැනීමට අවශ්‍ය මිමි 4න් බෙදූ පසු ලැබෙන පිළිතුර සහිත chart එකක්. උදාහරණයක් විදිහට පපුව වට මිම්ම අඟල් 30ක් ලෙස ගත්තොත් අඟල් 30 4න් බෙදුවම අඟල් 7මාරක් එනවා. ඉතින් මේක ඔබට මේ chart එකේ පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඒ ආකාරයට අඟල් 10 සිට අඟල් 50 සියලුම මිමි 4න් බෙදලා මේ chart එකේ දක්වලා තියෙනවා. ඉතින් දැනටමත් අපිත් එක්ක ඉන්න අය නම් මේ chart එක ලබාගෙන තියෙන්නේ. ඔයා අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් ඔයාටත් පුළුවන් මේ chart එක සඳහා ඉල්ලුම් කරන්න. අපි සූදානම් වුණාට මේ chart එක නොමිලේම ලබා දෙන්න. මම අද මහන්නේ ලයිනින් කරපු සාරි හැට්ටයක්. මේ සඳහා මම පොප්ලින් යාර 2මාරකුත් පොලියස්ටර් යාර 2කුත් අරගෙන තියෙනවා. ඉතින් ඔබ ටිකක් මහත කෙනෙක් නම් ඔබට පුළුවන් පොප්ලින් යාර 3ක් හා පොලියස්ටර් හෝ ලේස් කොටන් යාර 2ක් විදිහට ගන්න. ඔබ සාරි ජැකට් මහන්න ආධුනිකයි නම් ඔබ මුලින්ම ග්ලේස් කොටන් රෙදි වලින් මහන්න පුරුදු වෙන්න. ලේස් කොටන් සහ පොප්ලින් තමයි වඩාත්ම සුදුසු ඒ සඳහා. මම සාරි ජැකට් එක ඇඳ ගැනීම සඳහා භාවිතා කරන්නේ ලයින් සඳහා ගත්ත පොප්ලින් රෙදි කොටස. ඉතින් මම මේ රෙදි කොටස මුලින්ම සෝදගෙන අයන් කරගෙන තියෙන්නේ. ඔයාලත් පොප්ලින් මේ සඳහා භාවිතා කරනවා නම් අනිවාර්යයෙන්ම සාරි ජැකට් එක මහ ගන්න කලින් හොඳින් හොදගෙන අයන් කරගන්න. මේ සාරි හැට්ටේ විවරය ඉදිරිපසින් තියෙන නිසා ඉදිරිපස පළුව ඉරට වාටියට තමයි ඇඳගන්නේ. ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් වෙන්න මම මේ කොළය රෙදි කොටස විදිහටම නවා ගන්නවා. රෙදි කොටසේ බලවාටි දෙක එකට සිටින විදිහට මේ ආකාරයට නවා ගන්න. දැන් මේ විදිහට ඇරෙන පැත්ත තමයි ඉරට වාටිය වෙන්නේ. මේ පැත්තෙන් දැන් අපි සාරි හැට්ටය අඳින්න පටන් ගමු. මුලින්ම රෙදි කොටසේ උඩින් මේ විදිහට සරල රේඛාවක් ඇඳ ගන්න. දැන් අපි ඉරට වාටියෙන් අඟල් 1.5ක රේඛාවක් ලකුණු කරගන්න ඕනේ. ඉතින් ඒ සඳහා මම මේ විදිහට ලකුණු කරගෙන රේඛාවක් ඇඳ ගන්නවා. මේ අඟල් 1.5 රේඛාව නිවැරදිව ඇඳ ගන්න. නැත්නම් අපි හක් අල්ල ගන්නකොට මේක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. දැන් මේ අඟල් 1.5ක් ලකුණු කරගත් ස්ථානයේ ඉඳන් අපි මුලින්ම ඇඳගත්ත රේඛාව දිගේ උරහිස දෙකෙන් බෙදූමෙන්ම ලකුණු කරගන්න. දැන් එම ලක්ෂයේ සිට පහළට අඟල් 1.3 කාලක් ලකුණු කරගන්න. දැන් එම ලක්ෂය අපේ ඉරට වාටයේ දෙසට මෙන්න මේ ආකාරයට යා කරගනිමින් ඇල රේඛාවක් ඇඳගන්න. මේ රේඛාව ඉරට වාටියෙත් එක් යා කරගන්න එපා. මේ ඇඳගත්ත රේඛාව කෙළවර සිට පහළට අත්කට දෙකෙන් බෙදා අඟල් භාගයක් අඩු කරගත්ත මෙන්ම ලකුණු කරගන්න. මේ විදිහට ලකුණු කරගත්ත ලක්ෂය හරහා අපේ පපුව රේඛාව ඇඳගන්න.
ඊළඟට අපි අත්කට ඇඳ ගැනීම සඳහා උරහිස රේඛාවේ කෙළවරත් පපුව රේඛාවත් අතර හරි මැද ලක්ෂය ලකුණු කර ගන්නවා. මේ ලකුණු කරගත ලක්ෂයේ සිට ඉරට වාටිය දෙසට අඟල් 3 කාලක් ලකුණු කර ගන්න. මේ ලකුණු කරගත්ත ලක්ෂය හරහා උරහිස් රේඛාවේ කෙළවරත් පපුව වට රේඛාවත් මේ විදිහට යා කරගන්න. දැන් අපි පපුව වට 4න් බෙදුවෙම මේ රේඛාව දිගේ ලකුණු කරගන්න. දැන් උරහිස් රේඛාව දිගේ අඟල් 3 ලක්ෂය ලකුණු කරගන්න. දැන් මේ අඟල් 3 ලක්ෂයේ සිට පහළට සාරි හැට්ටේ උස සඳහා අඟල් 2මාරක් එකතු කරගත්ත උස ලකුණු කරගන්න. ඊළඟට උරහිස සිට පපුවත් එක්කසට අඟල් භාගයක් එකතු කරගත්ත මිම්මත් ලකුණු කරගන්න. දැන් සාරි හැට්ටේ උස විදිහට ලකුණු කරගත්ත ලක්ෂය හරහා සරල රේඛාවක් ඇඳගන්න. ඊළඟට අපි ඇඳගත්ත අපේ ඉන රේඛාව දිගේ ඉන 4න් බෙදලා ඉන උපනැල්ල එකතු කරලා කල් භාගයක් අඩු කරගත්ත මිම්ම ලකුණු කරගන්න. සාමාන්‍ය සාරි ජැකට් එකකදී මෙන්න මේ ඉන උපනැල්ල ඔබේ පපුව වට ප්‍රමාණය අනුව වෙනස් වෙනවා. ඉතින් මේ දීලා තියෙන්නේ ඒ chart එක. ඔබේ පපුව වට මිම්ම අඟල් 30ට වඩා අඩුයි නම් ඉන උපනැල්ල අඟලක ප්‍රමාණයක් තමයි වෙන්නේ. ඒ වගේම 30ක් 32ක් අතර නම් ඉන උපනැල්ල 1යි කාලක් වෙනවා. ඒ වගේම 32ක් 34ක් අතර අඟල් 1මාරක් වෙනවා. මෙන්න මේ ආකාරයට ඔබේ පපුව වට ප්‍රමාණය අනුව ඔබේ ඉන උපනැල්ල තෝරගන්න ඔබට පුළුවන්. මේ විදිහට ඔබට ලැබෙන ඉන උපනැල්ල ප්‍රමාණය තමයි ඔබ ගණනය කිරීම වලදී යොදාගත යුත්තේ. ඒ වගේම මේ අංශ සහ මැද උපනැල්ල ගැන මම උපනැලි ඇඳීමේදී කතා කරන්නම්. අන්න ඉතින් ඒ ආකාරයට ඉන සඳහා ගණනය කිරීම කරගෙන ලකුණු කරගත්තට පස්සේ අපිට පුළුවන් ඉන සහ පපුව රේඛාවේ අපි ලකුණු කරපු තැන් දෙක මෙන්න මේ විදිහට යා කරගනිමින් රේඛාවක් ඇඳගන්න. ඊළඟට අංශයත් මෙන්න මේ ඇල රේඛාවේ මැද ලක්ෂයත් යා කරගනිමින් අත්කටේ ඇඳගන්න. ඉතින් තරමක් ගැඹුරට තමයි අපි ඉදිරිපස පළුවේ අත්කටේ ඇඳගන්නේ. ඊළඟට ඔපනැල් ඇඳ ගැනීම සඳහා ඔපනැලි පළල දෙකෙන් බෙදුවමින්ම මෙන්න මේ ආකාරයට ඉන රේඛාවේ ලකුණු කර ගන්නවා. ඊළඟට උරහිසේ සිට පපුව තෙක් උස ලෙස අපි ලකුණු කරගත්ත මේ ලක්ෂය හරහා සරල රේඛාවක් ඇඳගන්න. දැන් මේ රේඛාවේ සිට පහළට අඟල් 1මාරක් ලකුණු කරගන්න. එම ලක්ෂය තමයි අපේ ඔපනැල්ලේ උස වෙන්නේ. දැන් එම ලක්ෂයත් ඉන රේඛාවේ ලකුණු කර ලක්ෂයත් දෙක යා කරගනිමින් ඉන උපනැල්ල ඇඳගන්න. මේ රේඛාවෙන් දෙපසට ඔබේ ඉන උපනැල්ල ප්‍රමාණය ලකුණු කරගන්න. මට ලැබුණේ අඟලක්. ඉතින් මම රේඛාවෙන් එක් පසකට අඟල් භාගයකුත් අනෙත් පසට අඟල් භාගයකුත් ලකුණු කරගත්තා. සාමාන්‍යයෙන් නම් අපි ඉන උපනැල්ල අඳින්නේ මේ රූල භාවිතා කරලා. නමුත් මේ සාරි හැට්ට සඳහා උපනැල්ල ඇඳීමේදී මෙන්න මේ විදිහට අතින් තමයි ඇඳගන්න ඕනේ. ඔබත් ඔබේ සාරි හැට්ටවල ඔපනැලි ඇඳ ගැනීමේදී මෙන්න මේ හැඩය අනිවාර්යයෙන්ම භාවිතා කරන්න. ඊළඟට මේ ඔපනැල්ල සිට ඉහළට අඟල් භාගයක් ලකුණු කරගන්න. දැන් ඒ ලකුණු කරගත්ත ලක්ෂයේ සිට අඟල් 1.5ක් ලකුණු කරගන්න. දැන් එම රේඛාවේ සිට අංශය දෙසට සරල රේඛාවක් ඇඳගන්න. මෙන්න මෙතනදී තමයි මම අරවට කලින් කිව්ව අංශ මැද උපනැලේ ප්‍රමාණය අවශ්‍ය වෙන්නේ. මෙතනදී ඔයාගේ පපුවට ප්‍රමාණය අනුව අංශ උපනැල්ල තෝරගෙන මැද ඉරේ සිට දෙපසට ලකුණු කරගනිමින් මෙන්න මේ ආකාරයේ හැඩති උපනැල්ලක් ඇඳගන්න. මේ ආකාරයේ අංශ උපනැල්ල වගේම අපි මැද උපනැල්ලත් ඇඳගන්න ඕනේ. මුලින්ම මේ ලක්ෂයේ සිට අඟල් 1.5ක් ලකුණු කරගෙන ඉතිරිය අංශ උපනැල්ල ලෙසම ඇඳගන්න.
ඊළඟට මෙන්න මේ උරහිස කෙළවරින් අඟල් භාගයක් ලකුණු කරගන්න. ඊට පස්සේ එතන සිට අත් කටේ මැදට සරල රේඛාවක් ඇඳගන්න. දැන් එම ලක්ෂයේ සිට ඉහළට උරහිස් රේඛාව දිගේ ඔබේ උරහිස් පළල සඳහා අඟලක් එකතු කළමින්ම ලකුණු කරගන්න. සාමාන්‍යයෙන් ටිකක් කෙට්ටු කෙනෙක්ට නම් අඟල් 2 හෝ අඟල් 2.5 උරහිස් පළල විදිහට ගන්න පුළුවන්. මහත කෙනෙක් නම් අඟල් 3 හෝ 3.5 උරහිස් පළල විදිහට ගන්න පුළුවන්. ඉතින් මේ මිමි වලට අඟලක් එකතු කළමින්ම තමයි උරහිස් පළල විදිහට මෙතන ලකුණු කරගන්න ඕනේ. ඊළඟට අපි කරන්නේ අපේ මූලික කර ඇඳ ගන්න එක. ඉතින් අපිත් එක්ක මුල ඉඳන්ම ඉන්න කෙනෙක්ට නම් මේ මූලික කර ඇඳ ගන්න එක දැන් සාමාන්‍ය දෙයක්. ඔබේ කර වටය 4න් බෙදීමෙන්ම කර ගැඹුර ලෙසත් කර ගැඹුරෙන් අඟල් භාගයක් අඩු කළමින්ම කර පළල ලෙසත් ලකුණු කරගෙන මේ විදිහට මූලික කර ඇඳ ගන්න. මේ විදිහට ඇඳගත්ත මූලික කරේ සිට පහළට ඔබ මැනගත්ත ඉදිරිපස පළුවේ කර ගැඹුර ලකුණු කරගන්න. දැන් මේ ලක්ෂයත් කලින් උරහිස පළල ලෙස ලකුණු කරගත්ත ලක්ෂයත් දෙක යක් කරගනිමින් ඔබට කැමති කර හැඩයක් ඇඳගන්න පුළුවන්. ඉතින් මම නම් මෙහිදී ඇඳගන්නේ රවුම් හැඩති කරක්. ඔයාට පුළුවන් කොටු කරක් හෝ කැමති ආකාරයක කර හැඩයක් මේ සඳහා භාවිතා කරන්න. ඉතින් ඔබ මේ සඳහා රවුම් කර්ම භාවිතා කරනවා නම් හොඳින් බලන්න මං ඇඳ ඇති කර දිහා මුලින්ම ඒක සරල රේඛාවක් විදිහට ඇවිත් අන්තිම හරියේදී තමයි වක්‍ර වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි සාරි හැට්ට සඳහා රවුම් කර ඇඳගත යුත්තේ. දැන් තියෙන්නේ අපිට අංශයේ මැහුම් වාසි තියාගන්න. ඉතින් මම මෙතනදී අඟලක් විතරයි මැහුම් වාසි තියාගන්නේ. ඔබට අවශ්‍ය නම් අඟල් 2ක් උනත් මැහුම් වාසි තියාගන්න පුළුවන්. ඔන්න දැන් අපි සාරි හැට්ටේ ඇඳගෙන ඉවරයි. දැන් අපි මේක කපා ගමු. ඊළඟට අපි කරන්න ඕන වැදගත්ම දේ තමයි උරහිස කොටසින් අඩු කරගන්න එක. ඉතින් මේක සාමාන්‍ය සාරි ජැකට් එක කපන්න කලිනුත් කරගන්න පුළුවන්. ඒත් ඔයාලට වඩාත් පැහැදිලි කර ගැනීමට අවශ්‍ය නිසා මම මේ විදිහට තමයි උරහිස අඩු කරගන්නේ. අත් කට පැත්තේ උරහිසේ සිට අඟල් 1.5 පහළට ලකුණු කරගන්න. කර පැත්තෙන් අඟල් 2ක් පහළට ලකුණු කරගන්න. දැන් මේ ලක්ෂ දෙක කරගනිමින් රේඛාවක් ඇඳගන්න. මේ රේඛාව දිගේ උරහිස කොටස කපා ඉවත් කරන්න. මේ විදිහට ඇඳගෙන අවසන් කරගත්ත පෙරපළුවේ අනෙක් කොටසට මේ ඔපනැලි ටික ඇඳගන්න ඕනේ. ඉතින් මේ ඩ්‍රෙස් මේකින් කාබන් කොලය භාවිතා කරලා ඒ වගේම ඩ්‍රෙස් මේකින් වීල් එක භාවිතා කරලා ඔයාලට පුළුවන් පහසුවෙන් මෙහා පැත්තට මේ ඔපනැලි ටික ඇඳගන්න. ඔයාට පුළුවන් මේ ආකාරයටම අපේ අංශ ඔපනැල්ල සහ මැද ඔපනැල්ල එහා පැත්තට කොපි කරගන්න. දැන් අපි මේකෙන්ම පසුපළුවත් ඇඳගමු. ඒ සඳහා පෙරපළුව සකස් කර ගැනීමට ඉනේ සිට ඉහළට අංශය දිගේ අපේ අංශ ඔපනැල්ල ප්‍රමාණය ලකුණු කරගන්න. දැන් ඒ ලකුණු කරගත්ත ලක්ෂය දිගේ සරල රේඛාවක් ඇඳගන්න. ඊට පස්සේ අපේ ඉන ඔපනැල්ල ප්‍රමාණය ඉන රේඛාව දිගේ ලකුණු කරගෙන අත්කටේ කෙළවර තෙක් මෙන්න මේ විදිහට යා කරගන්න. මේ පරතරය අපේ ඉන ඔපනැල්ලට සමානයි. ඒ වගේම අපේ මේ පරතරය අංශ ඔපනැල්ලට තමයි සමාන වෙන්නේ. දැන් අපි මේ ඇඳගෙන තියෙන රේඛා දිගේ මේ බ්ලවුස් එක නමා ගන්නයි යන්නේ. මුලින්ම
අපි වෙන් කරගත්ත අඟල් 1යි කාල මේ විදිහට නවල කටු ගහ ගන්නවා. ඊට පස්සේ අපි වෙන් කරගත් අංශෝපනයල්ලේ ප්‍රමාණය මේ විදිහට නවා ගන්නවා. ඊළඟට අපිට තියෙන්නේ මෙන්න මේ අංශය නවා ගන්න ඇල රේඛාව දිගේ තමයි අංශය නවා ගන්න ඕනේ. අපි මේ සාරි හැට්ටේ පසු කොටස කපා ගන්නේ නැම්මට. ඉතින් මම කලින් ඔයාලට කියලා දුන්න ආකාරයට රෙදි කොටස නමා ගන්න. දැන් අපි කලින් නවාගත් අපේ පෙරපළුව මේ රෙදි කොටසේ නැම්මටම තබා ගන්න. ඉතින් මේ කොටස වෙනස් වෙන්නේ අපේ අත්කටයි කරයි විතරයි. අපි අත්කට පෙර කරට වඩා තරමක් ගැඹුරු අඩුවෙන් මෙන්න මේ ආකාරයට ඇඳ ගන්නවා. දැන් අපි අපේ අංශයත් ඉන කොටසත් උරහිසත් පෙරපළුවේ ආකාරයටම ඇඳ ගන්නවා. දැන් අපිට පුළුවන් පෙරපළුව ඉවත් කරගන්න. ඉවත් කරගෙන අංශය ඉන සහ උරහිස මාක් කරගෙන තියෙන ආකාරයට ඇඳ ගන්න. දැන් මේ උරහිස් කෙළවරේ සිට ඔබේ පසුපළුව සඳහා මැනගත්ත කර ගැඹුර ලකුණු කර ගන්න. ඒ කෙලින්ම නැම්මේ ලකුණක් තබා ගන්න. මන් පසුකර සඳහා කොටු කරක් භාවිතා කරන්නම්. මොකද දැනටමත් ඔයාලා රවුම් කර ඇඳ ගන්න ආකාරය දන්න නිසා. උරහිස කෙලින්ම ලක්ෂය ලකුණු කර ගන්නවා. එතෙන් සිට අඟලක් නැම්ම දෙසට ලකුණු කර ගන්නවා. දැන් එම ලක්ෂයත් උරහිස් රේඛාවත් යා කර ගන්නවා. ඉන්පසු එය නැම්ම දෙසට යා කර ගන්නවා. මේ කර කෙලින් කොටු කරට වඩා ටිකක් වෙනස්. ඔයාට අවශ්‍ය නම් පුළුවන් අඟල ලක්ෂය ලකුණු කරන්නේ නැතුව කර කෙලින්ම ඇඳගත්ත ලක්ෂය යා කර ගනිමිනුත් කොටු කරක් ඇඳ ගන්න. දැන් අපි මේ ඇඳගත්ත පසුපළුව කපා ගමු. දැන් නැවතත් අපේ පෙරපළුවට යමු. අපේ මැද ඔපනැල්ලේ ඉහළම රේඛාව කෙලි ඉරට වාටියේ ලකුණක් දාගන්න. ඊළඟට කර දිගේ අඟල් භාගයක් ඉරට වාටියේ සිට ලකුණු කරගන්න. දැන් මේ ලක්ෂ දෙක යා කරගනිමින් ඇල රේඛාවක් ඇඳගන්න. දැන් මේ කොටස පෙරපළුවෙන් කපා ඉවත් කරගන්න. දැන් පටි කපා ගැනීම සඳහා මේ විදිහට ලයිනින් රෙදි කොටස් දෙකක් ගන්න. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට අපේ පෙරපළුවේ හැඩය ඇඳ ගන්න. දැන් මේ අඟල් දෙකක් පළලට සකස් කරගන්න. ඉතින් මේ විදිහට සකස් කර ගැනීමේදී අනිවාර්යෙන් හැඩය පිළිබඳව සැලකිලිමත් වෙන්න. හැට්ටේ උස ලෙස ලකුණු කරගත්ත ප්‍රමාණයට වඩා අඟලක් පමණ ඉහළින් හා පහළින් වැඩිපුර තබා ගන්න. මෙතන රෙදි කොටස් දෙකක් තියෙනවා. ඉතින් මේ කොටස් දෙකම එකවර කපා ගන්න. ඉතින් මේ තියෙන්නේ අපි ඒ ආකාරයට කපාගත්ත පටි. මේ විදිහටම අපි ඉනපටි සහ කරපටි පළු දෙක සඳහාම කපා ගන්න ඕනේ. මම මුලින්ම ඔයාලට පෙන්නනවා පසුපළුව සඳහා ඉනපටි සහ කරපටි කපා ගන්න ආකාරය. මම මෙහිදී වෙන වර්ණයක් භාවිතා කරන්නේ ඔයාලට පැහැදිලිව පේන්න අවශ්‍ය නිසා. ඉතින් ඔයා මේ ලයිනින් එක කපාගත්ත රෙද්දෙම මේ කරපටි සහ ඉනපටි කපා ගන්න. මුලින්ම මෙන්න මේ කරේ හැඩය ඇඳ ගන්න. ඊට පසුව මේ හැඩයට අනුකූලව අඟල් දෙකක පටියක් සකස් කරගන්න. දැන් මේ කොටස කපා ගන්න. ඉතින් හොඳින් මතක තියාගන්න
අපි පසුපළුව ඇඳගත්තේ නැම්මට නිසා පටි කපා ගැනීමේදී නැම්ම භාවිතා කරගෙන මේ පටි කපා ගන්න. ඉතින් ඔන්න ඔයාලට හොඳින් පේනවා කරපටිය කොච්චර නීට් එකට කැපිලාද කියලා. ඒ විදිහටම අපේ ඉන පටියත් කපා ගන්න ඕනේ. ඉන පටිය අඟල් 2.5ක් පළලට ගන්න. ඔන්න පසුපළුවේ ඉනපටි හා කරපටි කපාගෙන අවසන්. මේ විදිහටම පෙර පළුවත් කපා ගන්න. ඔන්න ඉතින් අපේ පෙර පළුවෙත් ඉනපටි සහ කරපටි කපාගෙන අවසන්. ඊළඟට අපිට කරන්න තියෙන්නේ පොලිස්ටර් රෙද්දෙන් අපේ පෙර සහ පසුපළු කපා ගැනීම. පෙර සහ පසුපළු ලයිනින් කොටසෙන් කපාගත් ආකාරයටම කිසිදු වෙනසක් නොකර පොලිස්ටර් රෙද්දෙනුත් කපා ගන්න. එහෙනම් අපි දැන් මේක මහන්න පටන් ගමු. පොලිස්ටර් රෙද්දේ කන පිට මතින් අපේ මේ ලයිනින් කොටස ඇඳගත් ඔපනැලි අපිට පෙනෙන ආකාරයට තබා ගන්න. පෙර පළුවේ අපි මුලින්ම මසා ගන්න මෙන්න මේ ඔපනැලි. මම මුලින්ම මැද ඔපනැල්ල මහ ගන්න විදිය ඔයාලට පෙන්නන්නම්. ඔන්න අපි මැද ඔපනැල්ල මහගෙන අවසන්. මේ ආකාරයට අංශ ඔපනැල්ලත් ඉන ඔපනැල්ලත් පළු දෙකේම මසා ගන්න. මේ තියෙන්නේ ඒ ආකාරයට අංශ ඔපනැල්ල හා ඉන ඔපනැල්ල මසාගත් පසු. මේ ආකාරයට කොටස් දෙකේම ඔපනැලි මසා ගන්න. ඊළඟට මේ පෙර පළුවල කරපටිය සහ ඉනපටිය මසා ගමු. මේ පට්ටිය අපි තියාගන්න පෙර පළුවේ හොඳ පසින්. මේ කරපටිය මසාගත යුත්තේ අඟල් කාලට. ඊළඟට ඉනපටිය. ඉනපටිය ඉනට තබා අඟල් භාගෙට මසා ගන්න. ඔන්න අපේ පෙර පළු දෙකටම කරපටි සහ ඉනපටි හොඳ පැත්තෙන් මහගෙන ඉවරයි. දැන් අපේ රවුන්ඩ් කරට අපි කට් මාක් දාගන්න ඕනේ. ඔයාට පුළුවන් මේ කට් මාක් එකින් එක අඟලක පමණ දුරින් දාගන්න. කට් මාක් දාගත්තට පස්සේ පෙර පළු කොටස් අයින් කරලා අපි පසු පළුවේ කර සහ ඉනපටි මහගන්න ඕනේ. ඉතින් මේකේ අපේ පොලිස්ටර් රෙද්දේ කන පිට පැත්තෙන් තමයි ලයිනින් කොටස තියාගන්න ඕනේ. ඊට පස්සේ මේ පොලිස්ටර් රෙදි කොටස උඩින්
ඉනපටිය සහ කරපටිය තබාගෙන කලින් ආකාරයටම ඉනපටිය අඟල් භාගෙටත් කරපටිය අඟල් කාලටත් මසා ගන්න. ඔන්න මේ තියෙන්නේ ඒ ආකාරයට මසා ගත්තට පස්සේ. දැන් මේ කොටු කර හැරවෙන තැනින් කට් මාක් දෙකක් දමා ගන්න. ඔන්න මේ වෙලාවේ තමයි අපි උරහිස් මූට්ටු කරගන්න ඕනේ. ඉතින් මම දැන් අපේ පෙරපළුවේ කොටස් දෙකත් අපේ පසුපළුව උඩින් මෙන්න මේ ආකාරයට තියාගෙන මෙන්න මේ උරහිස සහ අපි මසාගත්ත අපේ කරපටියත් අඟල් භාගෙට එක දිගට මෙහෙන විදිහට මසා ගන්නවා. ඒ ආකාරයට මම මගේ උරහිස් මූට්ටු කරගෙන අවසන් ඔයාලට පේනවා ඇති එක දිගට තමයි මම මේ උරහිස මූට්ටු කරලා තියෙන්නේ අපේ කරපටිත් එක්කම. ඉතින් අපි මේ විදිහට මසාගත්ත කරපටි සහ ඉනපටි මෙන්න මේ විදිහට ඇතුළට කන පිට පැත්තට නවාගෙන අඟල් කාලෙට නවා ගනිමින් බොරු මැස්මෙන් මසා ගන්න ඕනේ. මේ බොරු මැස්ම කියන්නේ මෙන්න මේ ආකාරයේ මැස්මකට. ඉතින් අපේ ලයිනින් කොටසට පමණක් මෙහෙන ආකාරයට පොලිස්ටර් රෙද්ද අහු නොවන විදිහට මේ බොරු මැස්මෙන් මසා නිම කරගන්න. ඉතින් මේ ආකාරයට තමයි අපේ කරපටිත් මසා ගන්න ඕනේ. කන පිට පැත්තට හරවගෙන කාලෙට නවා ගනිමින් බොරු මැස්මෙන් අතේ මසා ගන්න. ඔන්න මන් ඒ ආකාරයට ඉනපටි සහ කරපටි මසාගෙන අවසන්. ඊළඟට සරි හැට්ටේ ඉදිරි පසුපළුව සඳහා මෙන්න මේ පටි මසා ගමු. මුලින්ම අපේ දකුණු අත පැත්තේ පළුව සඳහා මේ පටිය මසා ගමු. ඉතින් මේ පටි මෙන්න මේ හැඩය නිවැරදිව සාරි හැට්ටයට ඇතුල් පැත්තෙන් තබා ගනිමින් අඟල් කාලට මසා ගන්න. මේ විදියට මසාගත්ත පටියේ හැඩයට කට් මාක් එකක් දාගන්න. දැන් මේ ආකාරයට හොඳ පිටට හරවාගෙන මේ පටිය මසාගත්ත තැන ඉඳන් අඟලක් ලකුණු කරගන්න. මේ ආකාරයට හැඩය ගැන සැලකිලිමත් වෙමින් අඟලක තීරුවක් ලකුණු කරගන්න. අපි මේ විදිහට දකුණු අත පැත්තෙන් පටියක් අල්ලගත්තේ හක් දමා ගැනීම සඳහා. ඉතින් ඒ සඳහා ඉහළ සිට පහළට අඟලක පරතරයක් තබාගෙන ලකුණු කරගන්න. මේ ආකාරයට ලකුණු කරගත්තට පස්සේ මේ වැඩිපුර කොටස් ඇතුළට නවා ගනිමින් අපි මේක මසා ගමු. ඔන්න දැන් අපි මේක මසා ගමු. දැන් මේ
ලකුණු කරගත්ත තැනින් වී හැඩයට හක් එක දමා ගැනීමට පහසු වන විදිහට මසා ගන්න ඕනේ. ඉතින් හොඳින් බලා ගන්න මං කොහොමද මේවා ලකුණු කරගත්ත තැන සිට මසා ගන්නේ කියලා. අපි මේ ලකුණු කරගත්ත තැන් සිට විවරය දෙසට වී හැඩයක් එන ආකාරයෙන් මසා ගන්න ඕනේ. ඒ වගේම තමයි මේ වී හැඩය කට අඟල් කාලක පමණ ප්‍රමාණයක් වීම වැදගත්. ඉතින් මේ මහන ආකාරය හොඳින් බලා ගන්න. අන්න මේ තියෙන්නේ මං ඒ ආකාරයට මසා ගත්තට පස්සේ. ඉතින් ඔයාලට පේනවනේ ගොඩක් අයිනෙන් තමයි මම මේ පටිය මහගෙන තියෙන්නේ. ඉතින් ඔයා මැහුම් වලට අලුත් කෙනෙක් නම් මේ විදිහට එකවරම සාරි හැටේ මහන්න යන්න එපා. තව රෙදි කෑල්ලක් අරගෙන පුහුණු වෙලා ඉන්න. ඊළඟට අපි හක් ඇල්ලීම සඳහා අනෙක් පැත්තේ පටිය මසා ගමු. මේ පටිය මසා ගන්න කලින් ඉරට වාටයේ සිට අඟලක් ලකුණු කරගන්න. මේ විදිහට ලකුණු කරගත්ත මේ තීරුව කපා ඉවත් කරන්න. දැන් මේ රෙදි පටිය අරගෙන අඟල් කාලෙට මසා ගන්න. මේ විදිහට අඟල් කාලෙට මහගත්තට පස්සේ කලින් විදිහටම කට් මාක් එකක් දාගෙන මේ රෙදි කොටස අනෙක් පැත්තට හරව ගන්න. මේ රෙදි කොටසත් කලින් ආකාරයටම ඇතුල් පැත්තට නවාගෙන ඔයාට පුළුවන් බොරු මැස්මෙන් මසා ගන්න. මේ විදිහට මසා ගත්තට පස්සේ අපි හක් අල්ලන්න ඕන තැන් ලකුණු කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට කලින් අපි හක් දමා ගැනීම සඳහා මසාගත්ත තීරුව උඩින් තියාගෙන මේ හක් දාන ස්ථාන ලකුණු කරගන්න ඕනේ. හක් මසා ගන්නේ මෙන්න මේ අපි ලකුණු කරගන්න කෙළවරට. දැන් අපි මේ පේලියටම හක් අල්ලගන්න ඕනේ. ඔන්න මං ඒ විදිහට පටිය බොරු නූලෙන් මසාගෙන හක් අදාළ ස්ථානවලටත් අල්ලගෙන අවසන්. දැන් අපිට මේ සාරි හැට්ටේ සඳහා අතක් මසා ගන්න විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මං කලින් කියලා දුන්න ඉන්දියන් අත හරි මං ඊටත් කලින් කියලා දුන්න මූලික අත හරි මේකට මසා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට අතක් අවශ්‍ය නැත්නම් කරපටිය මසාගත් ආකාරයටම අඟල් දෙකක පටියක් අත් වටේට අල්ලගෙන බොරු මෙස්මෙන් ඇතුළට පැත්තට හරවගෙන මසාගෙන අත් රහිත බ්ලවුස් එකක් මසා ගන්නත් පුළුවන්. ඉතින් මම මේ සාරි ජැකට් එක සඳහා යොදාගන්නේ දෙක ඉන්දියන් අත. මේ අත ඇඳගන්නේ කොහොමද කියලා මම ඔයාලට ගිය සතියේ වීඩියෝ එකෙන් කියලා දුන්නා. ඉතින් මෙන්න මේ මිමි වලට ඔයාට පුළුවන් මේ ඉන්දියන් ස්ලීව් එක ඒ ආකෘතිය බලාගෙන ඇඳගන්න. ඒ වගේම තමයි ඔයා සාරි ජැකට් එකට අඟලකට වඩා මැහුම් වාසි අංශය පැත්තෙන් තියෙනවා නම් ඒ කියන්නේ මම තියන්නේ අඟලයි. ඔයා අඟලට වඩා අඟල් දෙකක් වගේ මැහුම් වාසි තියෙනවා නම් මෙන්න මේ අතත් අංශයෙන් අඟල බැගින් වැඩි කරගන්න. ඉතින් මේක ඔයා මැහුම් වාසි අඟලට වඩා සාරි හැට්ටෙට තියෙනවා නම් විතරයි වැඩි කරගන්න ඕනේ. නැත්තම් මේ කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ ඉන්දියන් අතේ ඉදිරිපස සහ පසුපස කියලා පළු දෙක වෙන් වෙලා තියෙනවා. ඉතින් අපි කොටස් දෙකක් කපා ගන්න නිසා මම මේත් සමගම තියාගෙන තියෙන අනිත් කොටසේ මේ විදිහටම පෙර සහ පසුපළු ලියා ගන්නවා.
ඉතින් ඔයාලට පේනවනේ B පැත්තෙම තමයි එහා පැත්තේ B ලියලා තියෙන්නේ. F පැත්තෙම තමයි එහා පැත්තේ F ලියලා තියෙන්නේ. මේ විදිහට ලකුණු කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ අත කපා ගන්න. ඉතින් මේක කපා ගත්තට පස්සේ මේ විදිහටම පොලිස්ටර් රෙද්දෙනුත් අත් කොටස් දෙකක් කපා ගන්න. ඉතින් ඔය ආකාරයට කපා ගත්තා නම් ඔයාට මේ වෙනකොට අත් කොටස් 4ක් ලැබිලා තියෙන්න ඕනේ. පොලිස්ටර් කොටසින් දෙකක් සහ ලයිනින් කොටසින් දෙකක් විදිහට. දැන් මේ අත් කොටස් හොඳ පිට සිටින ආකාරයට තබා ගන්න. ඊට පස්සේ වාටියෙන් අඟල් භාගයට මෙන්න මේ විදිහට මසා ගන්න. ඉතින් අත් කොටස් දෙකම මේ විදිහට මසා ගන්න. මේ විදිහට මසාගත්ත අත් කොටස් දෙක ඔබ එකිනෙකට තිබ්බට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔබට ලැබෙන්න ඕන. F කෙලින් F සහ B කෙලින් B. දැන් මේ අත අපි මේ බ්ලවුස් එක උඩින් තබා ගැනීමේදී F කියන පැත්ත ඉස්සරහා පැත්තටත් B කියන පැත්ත පිටුපසටත් එන විදිහට මෙන්න මේ උරහිස් මෝට්ටුවට අතේ මැද්ද හොඳ පිට සිටින ආකාරයට තබා ගන්න. දැන් මැද සිට දෙපසට මේ අත මසා ගන්න. ඔන්න අපි ඒ ආකාරයට අත අඟල් භාගයට මසාගෙන අවසන්. ඉතින් ඔයාට බලන්න පුළුවන් කොහොමද හොඳ පැත්ත හැරෙව්වම මේ අත තියෙන්නේ කියලා. ඒ ආකාරයටම මම අනෙක් පැත්තේ අතත් මසා ගත්තා. ඔන්න ඊළඟට අපිට තියෙන්නේ අංශය මසා ගන්න. ඉතින් ඔයාට පුළුවන් අංශය සහ අත දිගටම අඟලට මසා ගන්න. ඔන්න ඉතින් මම ඒ ආකාරයට අංශයත් මසා ගත්තා. අපි මේ අංශය මසා ගැනීමේදී අත ගාවින් නවත්තලා මෙහොම හරවලා තමයි අත මසා ගන්නෙ. අනිත් පැත්තෙත් ඒ ආකාරයටම බ්ලවුස් එකේ අංශය මසා ගැනීමෙන් පසු අත ගාවින් නවත්තලා හරවගෙන තමයි මසා ගත්තේ. ඔන්න දැන් අපි අපේ සාරි හැට්ටය නම් මහගෙන ඉවරයි. ඒ වගේම මම තව පොඩි දෙයක් කියන්නම්. මේ සාරි හැට්ටය ඔයා මේ වෙනකන් ඉගෙනගෙන තියෙන සාරි හැට්ටවලට වඩා වෙනස් වෙන්න පුළුවන්. මොකද එක ඇඳුමක් මහන්න ඕන තරම් ක්‍රම තියෙනවා. ඉතින් ඒ ක්‍රමවලින් ඔයාට ලේසිම ක්‍රමය තමයි ඔයා තෝරගන්න ඕනේ. ඉතින් ඔයා මේ ක්‍රමයට මහන්න අදහස් කරනවා නම් මගේ මිමි ගැනීමේ සිට මූලික පාඩම් සියල්ල නරඹන්න. එතකොට නම් ඔයාට මේ සාරි ජැකට් එක ගොඩක් ඉක්මනට මසානෙම කරගන්න පුළුවන් වෙයි. ඉතින් මම මේ අද කියලා දුන්න සාරි ජැකට් එකෙන් ඔයාට මේ සාරි ජැකට් එක විතරක් නෙමෙයි සාරි ජැකට් ගණනාවක් නිර්මාණය කරගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ වගේ කිහිපයක්. ඉතින් ඔයාත් උත්සාහ කරලා බලන්න. ඔයාට ගැටලු තියෙනවා නම් මේ පිළිබඳව අනිවාර්යෙන් අහන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ගැන ඔයාගේ වටිනා අදහස් දක්වන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේක අනිත් අයට දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම අපිත් එක්ක දිගටම ඉන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එකත් ක්ලික් කරන්න. එහෙනම් ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකම් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. ගිහින් එන්නම්.